කොහොමද ඔයාලා හැමෝටම හැමෝම සතුටින් සතුටින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි කරන්නේ. පොඩ්ඩක් සද්දබද්ද හෙනව ගණන් ගන්න එපා. ඉතින් මම මේ දවස් කිහිපයකට කලින් මගේ මෝනින් රූටීන් එක වීඩියෝ එකකින් අරගෙන ආවා. බොහොම සරලව මම කරන වැඩ ටික එකතු කරලා. ඉතින් ඒකට ඇත්තටම මට ආදරය කරපු පිරිස සෑහෙන හොඳ ප්‍රතිචාරයක් දැක්වුවා. ඉතින් ඒගොල්ලෝ කිව්වා තව මේ විදිහේ වීඩියෝස් දාන්න. ඉතින් මේ වගේ ගෙදර වැඩ සම්බන්ධයෙන් මොනවා හරි වීඩියෝස් අරගෙන එන්න කියලා. ඉතින් බොහොම ස්තුතියි මාව දිරිමත් කරනවාට. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති හරිම ලස්සන මෝනින් රුටින් වීඩියෝස් තියෙනවා දැන් ලංකාවේ ආයෙම කරන. ඉතින් මම මේක ලොකුවට කරේ නැහැ. නමුත් මං හිතන්නේ ඒක ඒක අර බලාපොරොත්තු වුණාට ඒක දැනුණා. ඉතින් ඒ නිසා මං හිතුවා ඉදිරියේදී පුළු පුළුවන් වෙලාවට පුංචි පුංචි ටිප්ස් ටිකක් ලොකුවට නෙමෙයි මට ගෙදර වැඩ කරගන්න ප්‍රයෝජනවත් වෙන සමහර ටිප්ස් ටිකක් ඔයාලට ඉදිරියේදී අරන් එන්නම් කියලා. ඉතින් අද ටිකක් වෙනස් වීඩියෝ එකක් මම මේ කරන්නේ. ඔයගොල්ලෝ බලන ඇති මේ වාහනයක් ඇතුලේ මොකද කරන්නේ කියලා. මොකද මේක නිවිහැන හිල්ලේ ඔයගලන්ට කතා කරන්න පුළුවන් එකම තැන මෙතන. ඉතින් ඒත් පොඩ්ඩක් පාරේ සද්ද ඇහෙයි ඔයගලන්ට. ඒත් කමක් නැහැ මට කියන්න ඕන දේ පැහැදිලිව හිත එකඟ කරගෙන කියන්න පුළුවන් නිසා මම මේ වගේ තැනකට ආවේ. චූටි බබා මේ වෙලාවෙ නිදි ලොකු දෙන්නට ඉස්කෝලේ වැඩ ටිකක් කරන්න කියලා දීලා තමයි මෙතනට ආවේ. ඉතින් මේක අද කරන්න හේතුව තමයි මේ මෝනින් රූටීන් එක බලපු සමහර සහෝදරියෝ මට ඉන්බොක්ස් කළා සහ Facebook එකේ මට ගොඩක් මැසේජ් ආවා. මේක කලිනුත් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම එච්චර උනන්දුවක් දැක්ුවේ නැහැ කරන්න. නමුත් දැන් මේ YouTube එකේ කමෙන්ට්ස් වගේකුත් වැටිලා තිබුණා. ඉතින් එයාලා කියනවා එයාලට ඉන්න එක දරුවයි. ඒත් ඒ දරුවත් එක්ක වැඩ කරගන්නත් කොච්චර උත්සාහ කළත් හරි අමාරුයි කරගන්න වැඩ. අක්කා කොහොමද බබාලා 3 දෙනෙක් එක්ක වැඩ ටික මැනේජ් කරගන්නේ කියලා. සහ සමහර වෙලාවට ඒගොල්ලෝ YouTube වීඩියෝස් උත් මේ සම්බන්ධයෙන් බලනවා. ඒ කිසිම එකක් හරි ගියේ නැහැ. ඉතින් මගේ අත්දැකීම් මොනවද? අක්කගේ අත්දැකීම් පොඩ්ඩක් කියන්න. ඒව සමහර විට අපිට ප්‍රයෝජනවත් වෙයි. ඔය වගේ කමෙන්ට්ස් ඉතින් එනවා. ඉතින් ඒව කමෙන්ට් එකකින් ලියලා හරි අමාරුයි කරන්න. ඉතින් මං හිතුවා වීඩියෝ එකක් මාරගෙන ඇවිල්ලා ඔයාලා එක්ක මෙහෙම කතා කරනවා කියලා. එහෙනම් අපි මාතෘකාව දැන් ඕගොල්ලෝ දන්නවා. මේ සාමාන්‍ය දරුවොත් එක්ක අපි අම්මලා හැටියට ගෙදර දොර වැඩයි, දරුවෝගේ වැඩයි, අනිකුත් වැඩයි සියල්ල කොහොමද කරගන්න පහසු කරගන්නේ? ඒ වැඩ ටික පිළිවෙලකට කරගන්න උදව් වෙන ටිප්ස් ටිකක් තමයි අද මම ඔයාලට කියන්න යන්නේ. හැබැයි මේ සියලුම දේවල් මගේ අත්දැකීම්. කොහෙන්වත් බලලා කියන ඒවා නෙමෙයි. මම කරපු දේවල් තමයි මම කියන්නේ. ඉතින් ලොකු දෙයක් නැති වෙන්න පුළුවන්. මටත් වඩා හොඳට මේ දේවල් කල්මනාකරණය කරගෙන මටත් වඩා දරුවෝ ඉන්න අම්මලා ඉන්නවා මම දැකලා තියෙනවා. ඉතින් නමුත් මගෙන් ඉල්ලපු දෙයට මම මොනවා හරි දෙයක් කියන්න ඕන කියලා හිතුණා මේ වෙලාවේ. ඉතින් මගේ අත්දැකීම් ටිකත් ඔයගොල්ලෝ එක බෙදා ගන්න. ඉතින් මම මුලින්ම ඔයාලට කියන්නේ අර බබාලා කන්නේ නැහැ කියන ප්‍රශ්නෙදිත් මම ඉස්සෙල්ලාම කියන දේ තියෙනවානේ. ඒකම තමයි මේකෙදිත් ඔයාලට කියන්න දෙන්නේ. ඔයාලා තනි වෙලා නැහැ. ඒ කියන්නේ ඔය ප්‍රශ්නෙට මූණ දෙන එකම අම්ම ඔයා නෙවෙයි. හැමෝම එහෙමයි. මමත් එහෙමයි. දැන් මම අත්දැකීම් එක්ක යම් තාක් දුරකට සාමාන්‍යයෙන් කරගෙන යනවා. නමුත් මුල් කාලේ මමත් ගොඩාක් ස්ට්‍රගල් කරපු කෙනෙක්. ඉතින් අපේ යුතුකමනේ මොනවා හරි අත්දැකීමක් තියෙනවා නම් ඒක බෙදා ගන්න එක අපේ අලුත් අම්මලත් එක්ක. ඒක තමයි මේ කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ සැලෙන්න එපා. ඔයාලා තනි වෙලා නැහැ. ලෝකේ හැම අම්මම ගොඩාක් අම්මලට ඔය ප්‍රශ්නේ තියෙනවා. දරුවොත් එක්ක වැඩ කරගන්න හරිම අමාරු කියන දේ. ඉතින් ඒකෙදි මෙහෙම දෙයක් තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මනස හදා ගන්න ඕන. අයියෝ මට මේ දේවල් කරගන්න බෑ. මම මේ තනි වෙලා මගේ අගේ කාටවත් නැහැ. මං යන අගයක් මං කොච්චර කළත් වැඩක් නැහැ. මගේ தත්ත්වේ තේරුම් ගන්න කෙනෙක් නැහැ. මාව තේරුම් ගන්න අය නැහැ. ඒ විදිහට තමයි අපි ගොඩක් වෙලාවට හිතන්න පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හරි වාසනාවන්තයි. හදිස්සිය හරි ඔයාලා එක්ක ජීවත් වෙන පිරිස හස්බන්ඩ්ගේ නෑදෑයන් ඔයාගේ දෙමව්පියන් සහෝදර සහෝදරියන් මේ ඔයාලා එක ඔයාගේ ගෙදර ජීවත් වෙන පිරිසට ඔයාගේ මේ දරුවෙක් ලැබිලා ගෙදර ආවට පස්සේ ඉඳන් ඉස්සරහට යනකොට ඒ කාලය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන පිරිසක් හම්බෙලා ඉන්නවා නම් ඔයා හරි වාසනාවන්තයි. ඒ කියන්නේ ඔගොල්ලොම දන්නවනේ දරුවේ ගොඩක් අය හිතනවා දරුවෙක් හම්බෙලා ඇවිල්ලා ටික කාලයක් ගියාට පස්සේ මාසයක් දෙකක් තුනක් ගියාට පස්සේ ආපහු මේ සාමාන්‍ය කෙනා කියලා. දරුවෝ හම්බෙන්න කලින් හිටපු කෙනා තමයි මේ ඉන්නේ කියලා නැහැ. අපි මානසිකව වෙනස් වෙනවානේ. අපි කායිකව වෙනස් වෙලා තියෙන්නේ. අපි හෝමෝන්ස් වෙනස් වෙලා තියෙන්නේ. අපි ටිකක් කාලයක් යනවා නැවත යථා තත්ත්වයටපත් වෙන්න. ඉතින් ඒ කාලය හරි දුෂ්කරයි. මානසින් කාය ශාරීරිකව අපි නැවතත් පරණ තත්ත්වයට එන්න ඇත්තටම බෑ. දැන් අම්ම කෙනෙක්නේ. සහ ඉස්සලම දරුවා හම්බෙච්ච අය නම් පොඩක් පළවෙනි දරුවා නම් හම්බෙලා ඉන්නේ ඒ අම්ම ඇත්තටම දරුවගේ වැඩ ටික කරගන්න පුරුදු වෙන්න ඕනනේ. අලුත් දේවල් දරුවෙක් හදලා නැහැ නේ කලින්.
ඉතින් ඒවයි ගිරගන්න ඕන අම්මගේ වැඩ කටයුතු කලමනාකරණය කරගන්න එක අම්මගේ සෞඛ්‍ය ගැන ඒවත් අලුතෙන් එයා ඉගෙනගෙන අහගෙන කරගෙන තමයි හැමදේම කරන්න ඕන ඉතින් හරිම වෙනස් පුද්ගලෙක් ඉතින් ඒක තේරුම් ගන්න අය හරි අඩුයි මෙයාට මේ වෙලාවේදී සහයෝගය ඕන අපේ තේරුම් ගැනීම අවශ්‍ය අපි මෙයාට මොනවද දෙයක් කෙරෙන්න ඕන වචනකින් හරි කියන්නේ ඒ වගේ පරිසරයක ඉඳ ලැබෙනවා නම් හරි වාසනාවන්තයි නමුත් අවාසනාවට අවාසනාවට ගොඩාක් අපේ අම්මලට එහෙම පරිසරයක් ගෙවල් වල නැහැ ඉතින් ඒ නිසා ඒක බලාපොරොත්තු වෙන්නත් එපා. ඕගොල්ලන්ට උදව්වක් ලැබෙන පරිසරයක හිටියත්, ඔයාලා එහෙම උදව්වක් නැට නැහැ කියන තත්ත්වයේ ඉඳගෙන ඉදිරිය ගැන බලන්න. පුළුවන් තරම් තනියම තමුන්ගේ දේවල් කරන්න උත්සාහ කරගන්න. එතකොට අපිත් ඉගෙන ගන්නවා. අපිට ශක්තියක් එනවා. කොයි වෙලාවකවත් පසුතැවෙන්න එපා. හස්බන්ඩ් ගෙන් උනත් අඩුපාඩුවක් උනත් ඒක බලාපොරොත්තු වෙන්න එපා. බලාපොරොත්තු වුණාම ඉතුරු වෙන දුකක් විතරයි. සමහර හස්බන්ඩ්ලා ඉන්නවා ගොඩාක් උදව් කරනවා. නමුත් සමහර අය එහෙම නැහැ. ඒක එච්චරම හිතන්නේ නැහැ. ඉතින් එහෙමයි කියලා දරුවා අපේන ඉතින් නේද? අපි එයා වෙනුවෙන් කරන ගමන් ලෝක සත්‍ය තේරුම් අරගෙන හිත හදාගන්න ඔයා විතරක් නෙමෙයි මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්නේ. ඒ නිසා කිසිම උදව්වක් නැහැ. අවට නැහැ කියන දේ මූලික කරගෙන ඉඳලා ඉදිරිය ගැන බලන්න. එතකොට අපි දවසින් දවස දේවල් ඉගෙන ගන්නවා. අපිට හොඳ ශක්තියක් එනවා. ඉදිරියට දරුවාගේ වැඩත් එක්ක gedara වැඩ සහ සියලුම වැඩ සමහර සල්ලිත් හම්බ කරනවා රසායනිකුත් කරන මේ දේවල් කරගෙන යන්නත් හොඳ හයියක් අපිට ලැබෙනවා. ඉතින් සෑම දෙයක්ම තනියෙන් කරන්න හිත හදාගෙන හිත ශක්තිමත් කරගන්න මුලින්ම අඳා වැළපෙන ඒ මූඩ් එකෙන් අයින් වෙලා මම කොහොම හරි කරගන්නවා කියන මූඩ් එකට එන්න. ඉතින් ඒක තමයි මුලින්ම මම ඔයාලට කියන්න උන දේ. ඊළඟ කාරණය තමයි ඔයාට දරුවෙක් එක දරුවද දෙකද තුනද ඒක අදාළ නැහැ. ඒ වගේම දරුවගේ වයස අදාළත් නැහැ. දරුවා ඉස්කෝලේ යනවද නැද්ද මොන්ටිසෝරි යනවද නැද්ද කියන එක අදාළත් නැහැ. ඔයා උදේ නැගිටින්න. ඔයාට අවශ්‍යතාවයක් නැතත් ඔයා පුරුදු වෙන්න උදේ නැගිටින්න. ඒකේ ලොකු වෙනසක් තියෙනවා. ඔයා දැන් ඇහැරෙන්නේ 6ට නම්, 6 මාරට නම් උත්සාහ කරන්න ඊට පස්සේ දවසේ පැය කාලක් හරි කලින් ඇහැරෙන. එකපාර මේක අපිට ඇඟට හුරු කරගන්න බෑ. හිමින් හිමින් මේ දේ කරන්න ඕන. නමුත් ඕගොල්ලන්ටම තේරි. කාලයත් එක්ක ඔයා පරක්කු වෙලා ඇහැරෙන දවසට ඔයාගේ මූඩ් එකයි ඔයා ගෙදර කරන වැඩ ටිකයි ඒ වැඩ ප්ලෑන් කරගන්න විදියයි එක්ක ඔයා උදේ පැයක් දෙකක් උදෙන් ඇහැරිලා ඒ වැඩ ටික කරන්න ගත්තොත් ඔයාට තියෙන වෙනස ඔයාට ඒ දවසේම දැනෙනවා. ඉතින් ඒ අත්දැකීමෙන් මම කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් මගේ දරුවෝ පාසල් යන දවසට මම කොහොමත් 4ට ඇහැරෙනවා. සමහර මොකද 5යි කාල වෙනකොට සමහර වෙන 5:45 විතර වෙනකොට බබාලගේ වාහනේ එන නිසා ඉතින් කොහොමත් හැමදේම ලෑස්ති කරලා තියාගන්න ඕන. ඒ නිසා 4ට හැරෙනවා. දැන් නිවාඩු කාලේ වුණත් උත්සාහ කරනවා හැමතිස්සෙම මම 5 6 4 කියන්නේ 6ට කලින් 5 මාරටවත් අඩු තරමේ හැරෙන්න උත්සාහ කරනවා. ඉතින් මම 4ට 4 මාර 4 නැගිට්ට දවසට මට මාර ශක්තියක් තියෙනවා. ඒ වගේම කාලය තියෙනවා හොඳට. මම අර 6න් පස්සේ හැරිලා කරන වැඩ ටික මම 4 ඉඳලා කරලා ඉවර වුණාම මට මං වෙනුවෙන් කාලයක් හොඳට ඉතුරු වෙනවා. ඉතින් ගොඩාක් අම්මලා ෆ්‍රස්ට්‍රේට් වෙන්නේ, දුක් වෙන්නේ, මානසිකව පීඩාවටපත් වෙන්නේ මොකද? එයාලට එයාලා ගැන හොයන්න කාලයක් හම්බ වෙන්නේ. එයාගේ දවසේ එයා වෙනුවෙන් වැය කරන්න, ඒ කියන්නේ එයා වෙනුවෙන් වැය කරනවා කියන්නේ මොකද්ද? අපි ගැන බලා ගන්න. අපි කොකොන්ඩිට තෙල් ටිකක් දාලා මසාජ් කරගන්න, මූණ පොඩ්ඩක් මොනාරි මූණට ට්‍රීට්මන්ට් එකක් කරන්න, අතපය මොනාරි ක්‍රීම් ටිකක්වත් ගාගන්න සමහරුන්ට වෙලාවක් නැහැ. ඉතින් තව ඒ විතරක් නෙමෙයි සෙල්ෆ් ග්‍රූමින් වලට අමතරව මම කියන්නේ අපි ආස කරන දේවල් තියෙනවා. අපි ආසයි පොත් කියවන්න, සමහරු ආසයි ලස්සන අපවැඩ දේවල්, ලස්සන දේවල් කරන්න, මහන් ආසයි ඉන්නවා. ඊළඟට කෑම වර්ග මොනවා හරි අලුත් අලුත් දේවල්ක් හදා බලන්න කරනා ඉන්නවා. ඉතින් තමුන්ගේ ආසාවල් තියෙනවනේ. ඒ තමුන්ගේ ආසාවල් වෙනුවෙන් වැය කරන්න කාලයක් එයාට නැහැ. ඉතින් ඔය හැම දෙයකටම විසඳුමක් ගන්න පුළුවන්. ඔයා කලින් අවදි වෙනවා නම් කරලා බලන්න. එක දවසක් එක පාරට වාට බෑ. 6 අමාරට නැගිට අම්මා කෙනෙක්ට එක පාරට 4ට නැගිටින්න බෑ. ඔයාලා දවසින් දවස පැය කාල ඉස්සරහට අරගෙන ටික ටික ඒක හදා ගන්න. අඩුතරමේ 5 මාර 4වත් නැගිටින්න බලන්න. එතකොට ඔයාලට ලොකු වෙනසක් දැනේ. ඔයගොල්ලෝ අහලා තියෙනවද දන්නේ නැහැ. මොනවාද සාමාන්‍යයෙන් විශ්ව ශක්තිය කියන්නේ අපි මොනවා හරි දෙයක් හොඳින් කරගන්න නම් ඒ දවසේ උදේවරුව ගොඩාක් හොඳයි කියලා කියනවා. දැන් පොඩි දරුවෙක්ට පාඩම් කටයුතු කරන්න, අපිට භාවනා වගේ දේවල් කරනවා නම් උදේ 3:00 5:00 අතර කාලය බොහොම අපේ ඇඟට හොඳටම අපට විශ්වයෙන් ශක්තිය ලබා ගන්න පුළුවන් කාලයක් කියලා කියනවා. ඉතින් ඒක වර්ධින්න විදියක් නැහැ. ඉතින් ඒක අර ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් ගැන අපි හොයාගෙන යනකොට අපිට හම්බ වෙන දේවල් ඒ තොරතුරු. ඉතින් ඔයාලත් ඒ වෙනස බලන්න බුදු මතත් ඒ වෙනස අත්දකින්න කෙනෙක් අත්දකපු කෙනෙක් මමත් සමහර දවස් වලට 6:00 වෙනකන් ඉඳ ගිහිල්ලා නිදා ගන්න කම්මැලිකමට හැරෙන්නේ නැතුව ඉන්න දවස් තියෙනවා. එදාට නැගිට්ටාම තියෙන මූඩ් එකයි අර උදේ පාන්දර හැමෝටම කලින් නැගිටලා වැඩ ටිකක් කරලා ඉවරලා පැත්තකට වෙලා ලස්සනට වාඩි වෙලා මං ආස දෙයක් කරන එකයි ඒ දෙකේ ලොකු වෙනසක් තියෙනවා. කලින් ඇහැරුණාම
දවස යන්නේ නැහැ වගේ වෙලාව හොඳට ඉතුරු. නිකන් වෙලාව තියෙනවා ගොඩක්. තව වැඩ කරන්න අපිට පුළුවන්. තව අපිට නිදහස තියෙනවා වගේ ගතියක් එනවා. ඒ නිසා දරුවා කොච්චර වයසක වුණත් පාසල් ගියත් නැතත් මම ඒකයි කියන්නේ පුරුද්දක් හැටියට ඔයා උදේම ඇහැරෙන්න බලන්න. දවසේ කාලය ගොඩාක් ඉතුරු කරගන්න ඔයා වෙනුවෙන් වැය කරගන්න පුළුවන් වෙනවා. ඊළඟ දේ තමයි ගොඩක් අය කියනවා දැන් මෙහෙම උදේ ඇහැරෙන්න කිව්වහම ඒගොල්ලෝ කියනවා උදේ ඇහැරෙන්න විදියක් නැහැනේ අක්කේ මම නැගිට ගමන් බබත් නැගිටිනවනේ ඊට පස්සේ මට කිසිම වැඩක් කරගන්න නැහැ මම යත් එක්ක ඉන්න වෙනවනේ කියලා. ඉතින් චූටිම බබාලා කිරිබොන වයස බබාලා නැගිට්ටොත් ඉතින් අපි කිරි ටිකක් දීලා සමහර වෙලාවට නිදා ගන්නවා. කිරි ටිකක් දුන්නාම ආදෙන එක නවත්තනවනේ. ඉතින් එහෙම කරගන්න පුළුවන්. ඉතින් ලොකු බබෙක් එහෙම නැගිට්ටාම ඉතින් ඒගොල්ලෝ අම්මව උණුහුම ඉල්ලලා අඳනකොට ඉතින් අපි ඇත්තටම එයා නිසා වැඩ නවත්ත ගන්න අවශ්‍ය නැහැ. අපි අම්මලා හැටියට පුරුදු වෙන්න ඕන එයා එක්ක අපේ වැඩ ටික කරගන්න. මම කරේ එහෙමයි. ඉතින් ඒකට ඔයාට යම්කිසි උදව්වක් ඕන වෙනවා. ඒ කියන්නේ අපිට මං කිව්වනේ අනිත් අය මේ බබාව තියාගන්නකෝ මම වැඩ ටික කරනකම්. එහෙම බලාපොරොත්තු වෙන්න එපා. මිනිස් උදව්වක් හැටියට බලාපොරොත්තු වෙන්න එපා. ඔයා මොකක් හරි ක්‍රමයක්, ක්‍රම සහ විදියක් තෝරගන්න බබාවත් මෙහෙම තියාගෙන ඔයාගේ සාමාන්‍ය දිනදා කටයුතු කරගන්න පුළුවන් විදියට. හොඳම දේ තමයි පුංචිම බබෙක් නම් බේබි අර කැරියර් එකක් වගේ තියෙන්නේ. අර බඩ පැත්තට හරි පිටපැත්තට හරි එල්ලගෙන එයාව තියාගෙන ඔයාට එයාව එල්ලගෙන කර ඇඟේ එල්ලගෙන තියාගෙන කරන්න පුළුවන් වැඩ ටිකක් කරන්න පුළුවන්. යම් තාක් දුරකට අපිට පුළුවන් අම්මගේ උණුසුමාවට පස්සේ එයා සෙටල් වෙනවා. ඊට පස්සේ ආට පුළුවන් එයාව ඇඳෙන් හරි ඒ බිම මැට් එකක් එලලා පැදුරක් එරලා බිමින් හරි තියාගෙන එයා පේන මානේ තියාගෙන ඔයාට වැඩ ටික කරගන්න පුළුවන්. අස්පස් කරගන්න වැඩ, රෙදි ටිකක් නමා ගන්න එක, හොදන රෙදි ටිකක්. ඉතින් ඒ වගේ දේවල් කරන්න පුළුවන්නේ. ඒ වගේ ඔයාට ඔයාගේ බබත් එක්ක වැඩ කරන්න පහසු වෙන දේවල් ටිකක් අරගන්න. සමහර මම දන්නවා මේ ස්ට්‍රෝලර් එකක් තියාගෙන ඉන්නවා. බබා ස්ට්‍රෝලර් එකේ තියාගෙන කුස්සිය වැඩ කරනවනේ. එයාට පේන්න එයාගේ අතට මොනවා හරි දීලා කුස්සිය ගාවට ස්ට්‍රෝලර් එක ගෙනල්ලා තියෙන අම්මා වැඩ ටික කරගන්නවා නේ. ඒකත් හොඳ වැඩක්. සමහර අය ගන්නවා ප්ලේ පෙන් නේ. ප්ලේ පෙන් එකක් අරන් බබාව සෙටල් කරලා ප්ලේ පෙන් එක ඇතුලේ තියලා අම්මා වැඩ ටික කරගන්නවා. ප්ලේ පෙන් එක ගැන මම කියන්න ඕන. ප්ලේ පෙන් හැම තිස්සෙම පාවිච්චි කරන්නත් එපා. මොකද එයාට යන්න තියෙන ප්ලේ පෙන් එක මම හිතන ඔගොල්ලෝ දන්න ඇති. අර කොටුවක් වගේ අපි අර කෑලි කෑලි හයි කරලා තියෙන්නේ. අනේ ඒක තමයි ප්ලේ පෙන් එක කියන්නේ. නිකන් කූඩුවක් වගේ. කූඩුවක් වගේ අපි වට කරන්නේ. ඉතින් කූඩු කරන්නේ අපි වැඩ කරන වෙලාවට විතරයි. ඔයා නිකන් ඉන්න වෙලාවට, ඔයා විවේකයෙන් ඉන්න වෙලාවට බබාව ඒ කූඩු ඇතුලේ තියන්න එපා. ඒක එයාට ඇවිදින්න තියෙන සීමාව ගොඩක් අඩුයිනේ. ඉතින් ඒක නිසා එයා එළියෙන් තියලා ගෙයි හැමතැනම නිදහස යන්න දෙන්න. ඔයා වැඩක් කරන වෙලාවට පමණක් අර ඔයාට ඇහැ ගහගෙන ඉන්න අමාරු අවස්ථාවක පමණක් එයාව ප්ලේ පෙන් එක ඇතුලේ තියන්න. ඉතින් මේ ප්ලේ පෙන් එකක් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඊළඟට බේබි චෙයා එකක් එහෙම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. අර ඔහුල දන්නව ඇති අර මැට් එකත් එක්ක අර බබාලගේ එල්ලෙන දේවල් දාලා ලස්සනට තියෙන ඒ වගේ ඒවා තියෙනවා. බබාල එතකොට උඩ බලාගෙන කරගන්න ඒ චූටිම බබාලට. ඉතින් ලොකු බබාලට අපිට පුළුවන් ළඟින් තියාගෙන එක්ක කුසිය වැඩක් නම් කරන්න එයාට රතු ලුණු ගෙඩි ටිකක් අයිස් කැට ටිකක් ඕවගේ ටිකක් දීලා එංගේජ් කරවන්න පුළුවන් මොකක් හරි වැඩකට නේද? ඒ වගේ එයත් එක්කම ඉඳගෙන ඔයා වැඩ කරන්න පුරුදු වෙන්න. ඒක අම්මා කෙනෙක් හැටියට ඒක වෙන්න ඕන දෙයක්. ඉතින් එයා ඇහැරුණා කියලා වැඩ නවත්තන්න එපා. එයත් එක්කම වැඩේ කරන්න. මං කවදාවත් එහෙම නවත්තලා නැහැ. එයාවත් කොහොම හරි ළඟින් තියාගෙන වැඩ කරන එක තමයි මම කරන්නේ. ඒක තමයි ඊළඟ කාරණේ. ඒ නිසා ඒ කියන්නේ ඒත් එක වැඩ කරන්න පහසු වෙන විදිය දේවල් ඔයා සපය ගන්න. බේබි කැරියර් එකක්, ස්ට්‍රෝලර් එකක්, මැට් එකක්, ප්ලේ පෙන් එකක්, ෆීඩින් චෙයා එකක්, ඒ පහසු දෙයක්. එහෙම නැත්නම් බබත් එක්ක ළඟින් තියන් සෙල්ලම් කරන්න පුළුවන් බඩු ටික. උදාහරණයක් මම කියන්නම්. ඉස්සර මම එක ගෙදරක හිටියා. මගේ එතකොට ලොකු බබා විතරයි හිටියේ. ඒ ගෙදර පල්ලෙහා කාමරේ තමයි නිදාගන්න තියෙන උඩ කාමරේ තමයි බාත්รูම්, ඒ වොෂ්රූම් ඔක්කොම තියෙන්නේ. එදි හොදන්නෙත් උඩ තට්ටුවේ. ඉතින් පල්ලෙහා තට්ටුවේ මට බබාව තියලා එන්න බෑ. ඒ උඩ තියලාත් මට බාත්รูම් එකේ ඉඳගෙන රෙදි සෝදන්නත් බෑ. ඒක නිසා මම කරන්නේ ඒක ගොඩක් අමල කරනවා. බේසමල වතුර ටිකක් දාලා බබාව ඒකේ තියන් ඒකේ සෙල්ලම් ටික් කරන්න කියලා සෙල්ලම් බඩු ටිකුත් දාලා එතන ඉඳගෙන මම රෙදිත් හොද ගන්නවා. අන්න ඒකයි වෙන්න ඕන. නැතුව එයා අයියෝ ඇහැරිලා මෙයා නිසා මෙයා දවල්ට බුදියන්නේ නැහනේ. මට රෙද්දක්වත් හොද ගන්න බෑනේ. ඒක නෙමෙයි. මං හිතනවා කාරණේ මං කියන දේ ඔයාලට පැහැදිලි ඇති කියලා. අනිත් එක තමයි බබාව අතට ගුරු කරගන්න එපා. අඬනවා නම් ඒ කිරි ටිකක් දීලා ටක් ගාලා බිමින් තියන්න. ඒක ඉතින් අර ගොඩක් පුංචිම බබාලා ඉන්න අයට ඒක කරන්න පුළුවන්. බබාව හැමතිස්සෙම ළඟින් තියාගෙන නමුත් අතේ තියාගන්න එපා. සමහරු ඒකට හුරු වෙනවා. සමහරු ඒකට හුරු වෙනවා. ඒ නිසා හැමතිස්සෙම බබාගේ මැට් එකක තිබ්බොත් හරි පැදුරක තිබ්බොත් හරි ඒකේ ඉන්න පුළුවන් විදියට හුරු කරගන්න. එතකොට ගොඩාක් හොඳයි ඔයාලට වැඩ කරද්දී පහසු වෙනවා. ඒකත් මම පොඩ්ඩක් මතක් කරේ ඒකයි. සමහර බබාලා අතින් බහින්නේ නැහනේ. ඉතින් ඒ තත්ත්වයට පත් කරගන්නේ දෙමව්පියම තමයි. ඒ නිසා හිමීට මේ ඇඩුවට කමන්නේ පුංචි කාලේ ඉඳලා චුට්ටක් අර තැනක තිබ්බහම එතන ඉඳන් ඉන්න, කියන්නේ බඩ පිරුණහම එයාගේ මුලින් බඩ පුරවන්න ඕන. බඩ පුරවලා එයා ඒ ඉන්න තැනින් ඉන්න
විදියට පොඩ්ඩක් හදාගන්න බලන්න පුංචි කාලේ ඉඳලම. ඒ වගේම තමයි දැන් මම ඔයාලට කියවන උදේම නැගිටින්න කියලා. උදේම නැගිටින්න පහසු වෙන්න නම් ඔයාලා මොකද කරන්න ඕන? කලින් නිදා ගන්න ඕන. දැන් ඕක කියද්දිත් ප්‍රශ්නයක් එනවා. මගේ බබා නිදිය ගන්නෙ 10 11 12 වෙලා යට නිදිමත නැහැ. ඉතින් ඔයාලම හිතලා බලන්න. චූටි බබාව ඒ විදියෙ ටයිම් ටේබල් එකට يعني රෑ වෙලා නිදියලා පරාක්කු වෙලා හැරෙන ටයිම් ටේබල් එකකට පුරුදුනේ කවුරු හින්දාද නේ? අපි හින්දාමනේ නේද? අපිම තමයි යාළුවෝ මේ විදියට මේ වෙනස් වෙලා තියෙන්නේ නේ විශේෂයෙන් ටිකක් ලොකු බබාලා. ඉතින් ඒ වගේ වෙලාවට කරන්න තියෙන්නේ මේකයි. මං කිව්වේ හැමදේම එකපාර කරගන්න බෑ. ඉතින් බබා පරක්කු වෙලා නිදාගත්තට කමන්නේ පොඩි දෙයක් මම මේ කියන්නේ ඔයාලට කරලා බලන්න. බබා උදේම ඇහැරන්න. 6 වෙනකොට ඇහැරන්න බබා 12ට බුදිය ගත්තොත් කමන්නේ 6ට ඇහැරන්න. කලින් ඇහැරුණා ටිකක් වෙලෙදී අත ගගා පොඩ්ඩක් ඉඹේම ඉන්නකොට පොඩි අය ඉතින් ඇහැරෙනවනේ. ඇහැරුණාට පස්සේ ඉතින් එයාගේ සාමාන්‍ය දවසේ කටයුතු කරගන්න. එයා දවල් වරුවේ නිදාගත්තට ප්‍රශ්නයක් නැහැ නිදි කරවන්න. මම මේ කියන්නේ සාමාන්‍ය බබාලා ගැන. චූටි මේ අත දරුවෝ ගැන නෙවෙයි. සාමාන්‍ය දුවන පණින වයස බබාලා ගැන මම කියන්නේ. හවසට නිදාගත්තත් දවල්ට නිදාගත්තත් කමක් නැහැ. රැට අනිවාර්යෙන් 9:10 වෙනකොට ඔයත් ඇඳට යන්න. එයාවත් අරගෙන. ගොඩාක් වෙලාවට එහෙම නෑ අපේ ගෙදර නම් මම ඇඳට ගියේ නැත්තම් කවුරුත් නෑ. අපේ ලොකු දෙන්නත් එහෙමයි. ඉතින් මට ඉතින් කොහොමත් උදේ 4:00 ඇහැරෙනවා නම් තව ගොඩාක් රැ වෙනකන් ඉන්න බෑ. අපිට නිදිමත එනවනේ කොහොමත් 9:10 වෙනකොට. ඒ නිසා ඔයත් ඇඳට යන්න එයාවත් අරගෙන. ඉතින් කොහොමත් උදේ පාන්දර නැගිට්ට බබෙක්ට ඉක්මනින් නිදිමත එනවා. ඒක සාමාන්‍යයි. ඉතින් සමහර දැන් මගේ බබා වුණා දව හවසට නිදා ගන්නවා පැයක් විතර එහෙම නිදාගත්තා කියලා එයා ගොඩාක් ලේට් වෙනකන් රෑ ඉන්නේ. මං ඇඳට ගියොත් පොඩ්ඩක් පෙරලි පෙරලි මාත් එක්ක ඉඳලා නිදා ගන්නවා. නිින්ද යනවා එයාට. ඉතින් ඒ නිසා අම්මා තමයි ටිකක් මහන්සි වෙලා එක කරගන්න ඕන. බබාව ප්‍රශ්නයක් කරගන්න එපා නිින්දට. බබත් එක්කම යන්න ගොඩාක් බබාලා අම්මලා එක්ක නිදා ගන්න පෙළඹෙනවා ටිකක් හරි ඉඳලා එයාට නිින්ද යයි. බෑ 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 කියන්නේපා. දැන් මෙහෙම කියනකොට ඔයාලට තව ප්‍රශ්න ගොඩාක් මතුවේ. ඉතින් මේ ප්‍රශ්නෙට විසඳුම් හොයාගන්න වුණත් ඔයාලා ඉතින් මම කියන්නේ කරන්න සුදුසු හොඳ වැඩක්. ඉතින් ඒක ඔයාගේ බබත් එක්ක ගැලපෙන විදියට ගලපගෙන මේ සිස්ටම් එක හදාගන්න එක ඔයාගේ අතේ තමයි තියෙන්නේ. ඉතින් වෙන වෙනම සිද්ධි ගත්තොත් සිද්ධි දාමයක් එක එක විදිය වෙනස් වෙනස් පරිසරවල වෙනස් වෙනස් හේතුන් මත ඔගොල්ලෝ ඉන්න පුළුවන්. නමුත් මේ හොඳ පුරුද්දට යන්න උත්සාහ කරන්න. ඒක උත්සාහ කරොත් ඔයාට පහසුයි. කලින් නිදාගත්තොත් උදේ බොහොම ෆ්‍රෙෂ් පිට උදේ පාන්දර නැගිටින්න පුළුවන්කම හම්බ වෙනවා. ඒ දේ ඔය බබත් එක්ක එකතු වෙලාම කරන්න උත්සාහ කරන්න. ඊළඟ දේ තමයි බබාගේ බබාව දැන් අපිට බාධාව වෙන්නේ බබානේ. අපේ සාමාන්‍ය වැඩ ටික කරගන්න බාධාව වෙන්නේ බබා. ඒ මොකද සමහර බබාලා ටයිම් ටේබල් එකකට වැඩක් කරන්නේ නැහැ. දැන් කෙනෙක් කියන්න පුළුවන් ටයිම් ටේබල් කොහමද ඔය ප්‍රැක්ටිකල් නැහැ කියලා. නමුත් මම මේ කියන්නේ හරිම වෙලාවට හරිම දේ කරන්න කියන එක නෙමෙයි. දැන් බබාව ඔය උත්සාහ කරන්න 6ට හැරවන්න. එතකොට ඔයා 8 වෙනකොට ටක් ගාලා 7 8 අතර උදේ කෑම එක දෙන්න පුරුදු කරගන්න. ඔබට උදේ කෑම එක කියන දේ මම දවසක එක ගැන වෙනම කතා කරන්න. උදේ කෑම තමයි හොඳටම කවා ගන්න පුළුවන් කෑම. මොකද ඊයේ රෑ කෑවට පස්සේ ළමයා පැය කීයක් බඩගින්නේදනේ. ඉතින් ඒ නිසා උදේ කෑම හොඳට රෙඩි කරලා ට්‍රයි කරන්න උදේම කවන්න 8ට කලින්. ඊට පස්සේ ඔයාට තියෙනවා අනික් වේල් 4ට ඕන තරම් වෙලාව තියෙනවා හිමින් හිමින් මේ දේවල් කරගන්න. හැමදේටම පොඩි ටයිම් පීරියඩ් එකක් තියාගන්න. මම මේ ටයිම් එක ඇතුලේ මේක කරලා ඉවර කරගන්න ඕන. නාවනවා නම් මේ ටයිම් එකේ නාව ගන්න. ලොකු ස්ට්‍රික්ට් ටයිම් ටේබල් වලට යන්නත් එපා. ඒක කරගන්න බැරි වුණාම අපිටම එපා වෙනවා. එහෙම වෙන්න ඕනේ නැහැ. අපි තියාගන්න අපිට කරන්න පුළුවන් එක එකක්. එතකොට බබාව හැමතිස්සෙම උදේ නැගිට ඕන එක බබාගේ ඉදිරියටත් හොඳයි. පෙර පාසල් යනකොට බබාලා උදේ නැගිටින්න ඕන. සමහර බබාලා පැය ගණන් ඇහැරවන්න ඕන. ඒක මොකද එයාට පුරුද්දක් නෑ. අපේ ලොකු දෙන්න තට්ටු කරපු ගමන් ඇහැරෙනවා ඕන උදේක. මේ පුරුදුයි. මේක එක තියාගන්න බබා ටයිම් ටේබල් එකට හුරු කරන්. විශේෂයෙන් කෑමවලදී ඒ වෙලාවල් ඇතුළත කරන්න. මම උදාහරණයක් කියන්නම්. ඔයාලා උදේ කෑම එක දෙනවා නම් උදේ 6ට හැරවන්න. 8ට කලින් උදේ කෑම එක දෙන්න. 8:00 උපරිම. ඊළඟට 10:11 අතර උදේ ස්නැක් එක දෙන්න. 11:00 උපරිම. අන්න ඒ වගේ තියාගන්න. එතකොට දවල් කෑම 1-2 අතරට අපිට තල්ලු කරගන්න පුළුවන්. ඊපස්සේ හවස ස්නැක් එක 4-5. රෑ කෑම 8-9. ඒ වගේ දාගන්න පුළුවන්. මම උදාහරණයක් කිව්වේ. එතකොට 8-9 දුන්නාම අඩු වශයෙන් ඔයාලට 10ටවත් බබත් එක්ක නිදා ගන්න යන්න පුළුවන් වෙනවා. මේ විදිහට ක්‍රමානුකූල විදිහකට පොඩ්ඩක් එයාව හදාගන්න. එහෙම වුණාම ඔයාට ඔයාගේ අනෙක් වැඩ ටික කරගන්න පහසුයි. ඊළඟ දේ තමයි බබාගේ කෑම හැදිල්ල. දැන් සමහර අම්මලා ඇත්තටම හොඳයි. වේල් පහක් නේ අපි දැන් කියලා ලොකු බබෙක් බැලුවොත් අපි වේල් පහක්. ඉතින් සමහරු කියනවා ඇත්තටම වේල් පහම කුස්සියට ගිහිල්ලා එයා අලුතෙන්ම පහක් හදනවා. ගොඩාක් හොඳයි. ඒ වෙලාවෙ දෙන්න පුළුවන් නම් හොඳයි. නමුත් අපිට තියෙන වගකීම්, gedara වැඩ මේ සියලු දේවලුත් එක්ක ප්‍රායෝගිකව මේක කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තියෙනවා.
මට වගේ නම් හරි අමාරුයි. ඉතින් දවසේම අපි ගෘහණියෝ කියලා කුස්සියෙම දියවෙන්න ඕනේ නේද? සා ඔයගොල්ලෝ plan කරගන්න. කලින් හදලා තියන්න පුළුවන් කෑම කලින් හදාගන්න. දැන් උදේ වරුවේ ඔයා උදේ ඇහැරෙනවා නම් ඔයාට බබාගේ උදේ කෑම එක, දවල් කෑම එක, උදේ ස්නැක්, හවස ස්නැක් ඔය හතරම ready කරගන්න පුළුවන්. දැන් සාමාන්‍ය අපේ කෑමම කන බබෙක් නම් දවල්ට ඔයගොල්ලෝ උයන වෙලාවට දවල් ඔයා කන දෙයම නේ දවල්ට බබා කන්නේ. එතකොට දවල්ට කොහොමද කෑම එක හැදෙනවනේ? ඔයාට උදේ ස්නැක්, හවස ස්නැක් කියන දේවල් උදේ කෑමත් එක්කම හදලා එක ශීතකරණයේ තියලා තියන්න පුළුවන්, වහලා තියන්න පුළුවන්. ඒවා නම් එහෙමයි නේ. ගොඩක් ශීතකරණයේ පාවිච්චි කරන්න. ඔය සමහර අයට පොඩි අයට වගේ ඔය පියුරි වර්ග හදලා ඩීප් ෆ්‍රීස් කරලාම තියාගන්න පුළුවන්. මුකුත් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ බලන්න ඕනතරම් පිටරටවල වීඩියෝස් පවා තියෙනවා ඒවා ගැන කොහොමද බබාලට කල් තියාගන්න විදිහට කෑම වර්ග හදන්නේ කියලා. ඉතින් හැමදේම ඊළඟට පහසු දේවල් ගෙදරට ගෙනල්ලා තියාගන්න. ටක් ගාලා හදන්න පුළුවන් ඒවා. ඔය මොනවාද රෝල් ඩෝට්ස් වගේ දේවල් විනාඩි කිහිපෙන් හදාගන්න පුළුවන්. ඊළඟ රුලන් සව් නේද? ඇය ගණන් යන්නේ නැහැ නේ ඒක හදන්න. ටක් ගාලා දැම්ම හදලා ගන්න පුළුවන්. බිත්තර පුරුදු කරගන්න බබාලා බිත්තර කන්න. එතකොට ටක් ගාලා හදලා දෙන්න පුළුවන් ඕන වෙලාවක. ඊළඟට එක එක nuts වර්ග තියාගන්න. එතකොට ගුණදායක කෑමක් ටක් ගාලා ඒ nuts වර්ග ටිකක් දාලා අපිට හදා ගන්න පුළුවන්. පුඩින් වර්ග නේද? මම ගොඩාක් පුඩින් ಜಾති කියලා දීලා තියෙනවනේ ඔයාලට නේ. මම මේ ළඟදිත් දැම්මා. සෑහෙන මම පුඩින් වර්ග ලේසියෙන් හදා ගන්න පුළුවන් එක. ඒව මොකද? ඒව හදලා ඔයාලට ශීතකරණයේ තියලා තියා ගන්න පුළුවන්. මම බට චුට්ටක් දීලා අරන් තියා ගන්න පුළුවන්. ඒ වගේම යෝගට් මුදෝපු කිරි ඒ වගේ දේවල් තියාගන්න. ඔයාලා ටක් ගාලා ස්නැක් ටයිම් එකකට උනත් කාලය අවේ අවින් නැතුව කෑමක් ටක් ගාලා හදා ගන්න පුළුවන්. අනේ ඒ වගේ අබලපෙති. අබලපෙති විනාඩියයි යන්නේ නේ. විනාඩි කීපකින් අබලපෙති ටික තම්බ ගන්න පුළුවන්. අන්න ඒ වගේ එහෙම ඇත්තටම දැනුමක් නැත්නම් මම මගේ channel එක විතරක් නෙමෙයි බබාලයි කෑම කතා කරන channel ගණනාවක් තියෙනවා. එයාලා ඉතා ඉක්මනින් හදා ගන්න පුළුවන්, බොහොම පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදා ගන්න පුළුවන්. රෙසිපි ඕන තරම් අම්මලා වෙනුවෙන් ගෙනල්ලා තියෙනවානේ. ඉතින් පොඩ්ඩක් හොයන්න. ඒ වගේම ඔය නිකන් ඉන්න වෙලාවට බලලා හොයා ගන්න, චුට්ටක් නෝට් ඩවුන් කර ගන්න පොතක් අරන්. ඊ යනවා ඔයාට පුළුවන් දවසේ මෙයාට මොනවද දැන් හෙට දවසේ මම හදන්නේ කියලා. එක්කෝ එදා දවසේ කලින් ඇහැරෙන අම්මා කෙනෙක්ට නම් වෙලාව තියෙනවා ඒව හිතන්න. අර වගේ පොතක් අපි ලියාගත්ත තැනක් තියෙනවනේ. ඒවත් උදව්වට අරගෙන ගෙදර තියෙන බඩු ගැනත් බලන්න. ලස්සනට දවසේ යාට මොනවද මම අද දෙන්නේ කියන එක එනවා. ඒ හුරු අම්මා කෙනෙක්ට නම් ටග් ගාලා ඔළුවට එනවා. දැන් මෙන්න මේකක් හදලා දෙමු. මෙහෙම හදලා දෙයා මම වගේ නම් ක්වික්. දැන් අර ගෙදර තියෙන ඒවල් පොඩ්ඩක් හැට මෙහෙට දාලා කෑමක් හදාගන්න අපිට දැන් පුරුද්ද නිසා. නමුත් අලුත් අම්මා කෙනෙක්ට පුරුදු නැහැනේ. ඉතින් අපි මේ පුරුද්ද ඇති කරගන්න අර විදියට කරන්න. ඉතින් ඉක්මනින් හදාගන්න පුළුවන් කෑම වර්ග තියාගන්න. ඔය බිස්කට් එක එක සීරියල් ಜಾති කඩේ එවනම් ගේන්න එපා. ඒව හරිම ලේසි. ඒවට යන්න එපා. ඔය ගමනක් යනකොට වගේ දේවල් තියාගන්න. හැමතිස්සෙම ගෙදරම හදලා දෙන්න උත්සාහ කරන්න. ඉතින් ලේසි කෑම තියාගන්න, ලේසි රෙසිපි හොයාගන්න. හැමතිස්සෙම බලන්න කලින් හදලා ෆ්‍රීස් කරලා හරි තියාගන්න පුළුවන්, ශීතකරණයේ හරි තියාගන්න පුළුවන් දේවල්. දැන් බත් කන බබෙක් නම් දැන් මගේ බබත් අවුරුදු 3 වෙනකම් බේල් දෙකක් මම කොහොම හරි බත්ම දුන්නා. උත්සාහ කළා දෙන්න හැමතිස්සෙම. එතෙන්දී දැන් සමහර වෙලාර මම බත් එකක් උදේ උයනවා නම් දවල්ටත් එක්ක තමයි උයන්නේ. දවල්ට වෙනවා නම් රෑටත් එක්ක තමයි උයන්නේ. දෙපාරක් ඔක කරන්න බැහැනේ. බඩ ගොඩක් තියෙනවනේ අපිටනේ. මට නම් දැන් පුතාලා 3 දෙනෙක් ගෙවල් වල වැඩ හැමදේම මම පොඩි පොඩි බිස්නස් එකකුත් කරන තු කොම කර කර හැමතිස්සෙම ගිහින් බත් උයන්න බෑනේ. ඉතින් ඒසයි ඒ වගේ දේවල් කරගන්න. පුංචි පුංචි දේවල් තියෙනවා. කෑම හැදින්න ලොකු වැඩයක් කරගන්න එපා. ඒක එහෙම වුණාම ඔයාට ගෙදර අනෙක් වැඩ කරගන්න ගොඩාක් ලොකු කාලයක් ඉතුරු වෙනවා. පැහැදිලිද? ඉතින් මං හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා. තව කාරණාවක් ඔයාලට කරන්න පුළුවන්. හැබැයි ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්නේ බබාලා ටිකක් ලොකු වෙනකොට. ඔයාලා අම්මලා කියලා පව් කියලා පොඩි අයට වැඩ දෙන එක නොකර ඉන්න එපා. එයාලට කියන හොඳට වැඩ කරව ගන්න. මොකද ඒක හොඳයි. දැන් අපේ ගෙදර ඉන්නේ පුතාලා 3 දෙනෙක්. කෙල්ලොයි වැඩ කරන්නේ කොල්ලොයි කොල්ලොන්ට එහෙම වැඩ කරන්න ඉගෙන ගන්න ඕනේ. එහෙම එකක් මගේ නැහැ. මම බබාලට තව ටික කාලයක් ගියාම උයන්ඩක් චුට්ටක් හරි පුරුදු කරනවා. අපිට කියන්න බෑනේ එයාලා තනියෙන් ජීවත් වෙන්න පුළුවන් කාලයකදී නේද? එතකොට කඩවල් වල පිහිටෙන් ඉන්න බෑනේ. ගෙදරට මේ තමුන්ගේ ඉන්න තනස් කරගෙන පිළිසිතුවට ඒ දේවල් කරා මොන හරි එකක් දෙකක් හදාගෙන ඉන්න පුළුවන් විදියට පොයිමි ළමයිව හදන්න ඕන. අර ගැහණු අයගෙන් ඩිපෙන්ඩ් නොවන විදියට. එතකොට කවදා හරි දවසක කසාද බැඳුවාම නේද? නිමඳින වයිෆ්ටත් උදව් කරගෙන ලස්සන ජීවිතයක් එයාලා ගත කරයි. ඉතින් පිරිමි ළමයි කියලා වුණත් පුංචි කියලා වුණත් වැඩ කරව ගන්න එපා. දැන් ගොඩාක් අමල මන් දන්නවා. බබාලා එක්ක වැඩ කරනවානේ රෙදි නවනකොට ඒගොල්ලෝ රෙදි අවුල් කරනවා තමයි. නමුත් ඉතින් ඒක අම්මා ඉන්වෝල් කරගන්නවානේ රෙදි නවද්දී. ඊළඟට රෙදි සෝදද්දී දැන් අපේ බබා එනවා වොෂින් මැෂින් එකට රෙදි ටික දාන්න කියලා. මම ඉතින් බේසම තියලා ඇකිලිටු රෙදි ටික තියලා ගියාම එයා හිමීට පුළුවන් පුළුවන් විදිහට මම තව මොකක් හරි කරලා එනකොට එයා පොඩ්ඩක් දාලා රෙදි ටිකක් ඕබලා වොෂින් මැෂින් එකට. ඉතින් ඒ වගේ උලාට මේ බඩු ටික අස් කළොත් මම මේක බලන්න දෙනවා යාට කියලා මොනවා හරි ටීවී එක බලන්න දෙන වෙලාවට. එතකොට ටක් ටක් ගාලා එයා ළඟ තියෙන බඩු ටික අස් කරනවා. ඉතින් ඒ වගේ පැන්සල් පෑන් වටලා තියෙනවා නම් එයාලා කියලා මම අහුලනවා. එයාගේ අතින් මොන හරි ඇන්දොත් එයාටම කියලා මේව මකෝනෝ පිහිදවනවා. ඉතින් ඒ වගේ වැඩ මම ඉතින් කරනවා. ගොඩාක් මට උදව් කරනවා ලොකු පුතාලා දෙන්න. මොකද මම වැඩ කරව ගන්නවා. පුතේ අරග ගේන්න, අරක කරන්න, මේක තියන්න, මෙතන අතු ගන්න. දැන් සමහරවල් මම අතු ගාලා ඔය කුණ ටිකස් කරලා දාන්න. මම කියනවා
ඉගලු කරනවා. ඉතින් පුළුවන් තරම් පුංචි කාලේ ඉඳලා පුරුදු කරන්න පොඩි අයගේ වැඩ කරව ගන්න. මොකද ඒක එයාලගේ අනාගතයට පහසුවක්. මේ කියන්නේ අම්මා හොඳට කකුල් දෙක උඩ දාගෙන පොඩි එම් ලව්ව වැඩ කරව ගන්නවා කියන මේ පටු චේතනාවට එන්න එපා. මං කියන දේ තේරෙන අයට පැහැදිලි ඇති. ඉතින් මමත් එහෙම කරව ගන්නවා. මට ගොඩාක් පුතාලා උදව් කරනවා. මට ගොඩක් දේවල් මේක ගේන අර්ග ගේන කිව්වම ගේනලා දෙනවා. මෙතන උන්නස් කරලා දාන මේ සස් කරලා දාන කිව්වම එයාලා හොඳ ලස්සන ටස් කරනවා. සමහර දවසට මට මහන්සි වුණා මං කියනවා සාලි ඔක්කොම සුද්ධ කරන්න පුතාලා කියලා දෙන්නම එකතු වෙලා කරනවා. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඒක කරනවා. එහෙනම් අකමැති නෑ ඉතින් මට ආදරේ නිසා කරනවා. ඉතින් ඒ වගේ තත්ත්වයක දරුවෝ හදාගන්න. ඉතින් එතකොට වාට ගෙදර වැඩ කරගනින්දි දරුවෝ සංඛ්‍යාව ප්‍රශ්නයක් නෑ. මොකද එයාලත් පුළුවන් විදියට දෙයක් උදව් කරනවා. ඉතින් ඒක අම්මගේ අතේ තියෙන්නේ. ඉතින් අම්මා වැඩි උරතල් කරගෙන ගියොත් බෑ. උරතලේ අවශ්‍යයි ආදරේ පෙන්වන්න ඕන. ඒ වගේම ගෙදර දොරේ වැඩ කටයුතුත් පිළිමි ගැහණු කියලා වෙනසක් නෑ. පුරුදු කරන අම්මගේ අතේ තමයි තියෙන්නේ. ඒ තමයි මම ඔයාලට කියන්න ඕන පුංචි රූටීන් එකක් හදාගන්න. උදාහරණයකට මගේ මෝනින් රූටීන් වීඩියෝ එක බලන්නකො මම එතන පෙන්නලා තියෙනවා. ඒ උදේ මම නැගිට වෙලාව ඉඳලා උදේ 10 වගේ වෙනකම් මම කරන වැඩ ටිකක් ලිස්ට් කරලා. ඉතින් ලොකුවට ඔය ප්ලෑන් ගහලා චාට් ගහගෙන පොත්වල ලියාගෙන එහෙම මටත් කරන්න බෑ. එහෙම කරන්න ගිහිල්ලා අදිසි කරගන්න බැරි වුණොත් අපි ඩිසපොයින්ට් වෙනවා. ඒ හින්දා තමුන්ගේ ස්වභාවය අඳුනගෙන ඒ අනුව වැඩ ටික ලෑස්ති කරගන්න. මම නම් හිතනවා ගොඩාක් කාර්යක්ෂමයි කියලා. දැන් ඔයාට හිතනවා නම් උදේ වරුවේ කෙරෙන්න ඕන වැඩ ටිකක් තියෙනවනේ. දැන් මගේ උදාහරණයකට ගත්තොත් මගේ ෆෝන් සහ බබාලගේ ලැප්ටොප්ස් චාර්ජ් වෙන්න ඕන. මොකද දවස් 30 ඉගෙන ගන්න වැඩයි ෆෝනුයි අපිට ඕන. ඊළඟට වතුර ටැංකිය පුරවන එක ඉතාම වැදගත්. පුංචි වැඩක්. නමුත් ඒකත් මිස් වුණොත් හදිසි හැරි පෑය දෙකක් පාරක් වෙලා හරි වතුර ටැංකිය කරාම ඇරුවොත් වතුර නැහැ. පාරින් ගන්න ලයින් එකක් නෑ. ඒ වගේ ප්‍රශ්න. කරන්ට් යන්න පුළුවන්. අපිට මෝටර් එක දාගන්න බැරි වෙයි. ගෙදර ලිඳෙන් ගන්නවා නන්නේ. ඉතින් මේ අවිනිශ්චිත දේවල් මගහරව ගන්න පුළුවන් උදේ වරුවේ මේ ටික මං කරනවා කියන දේ තියාගත්තාම පොඩි ලිස්ට් එකක්. ඒකේ අනුපිළිවෙල ප්‍රශ්නයක් නැහැ. 10 වෙන්න කලින් මම මේ වැඩ ටික කරලා ඉවර කරනවා කියන කීින්ද. එහෙම තමයි මම ගොඩක් වෙලාවට කරන්නේ. ඉතින් මේ මෝනින් රූටින් එකේ තියෙන වැඩ ටික මම 10ට කලින් කොහොම හරි කරගන්න උත්සාහ කරනවා. ඒ වගේම තමයි දවල් වරුවේ. දවල් 2-3 වගේ වෙනකම් මම මේ ටික කරනවා. හවස් ටිකේ මම මේ ටික කරනවා. ඉතින් ගොඩක් වෙලාවට උදේ වරුවේ වැඩ කළාට පස්සේ හවස් ඉතින් අපි රෙස්ට් එකේ ඉන්නේ. ඉතින් ඒක ඇත්තටම ලොකු වැඩක් කරන්නේ නැහැ. රෑ කෑම එක හැදුවොත් තමයි. ඉතින් ඒ වගේ සරල කරගන්න. දවස් කොටස් 3කට වගේ බෙදලා මේ කොටස ඇතුළත මම මේ ටික අනිවාර්යෙන් කරනවා. මේක ඊළඟ ටික කරනවා. ඒ විදිහට ඔයා පොඩ්ඩක් පොතක් අරන් ලියාගන්න. ඊට පස්සේ ඒක හිමීට කරන්න දවස් සතියක් විතර කරන්. එතකොට ඔයාගේ ඇඟට එනවා. මම මේ ටික දැන් කරන්න ඕන කියන දේ. අන්න එහෙම පොඩ්ඩක් ප්ලෑන් එකක් ගහගන්න ලොකුවට නෙමෙයි. සරලව ඔයා කරන්න ඕන වැඩ ටික ලියාගන්න. උදාහරණයකට මගේ මෝනින් රූටීන් එක බලන්න. ඉතින් ඒ අනුව කරගන්න ටික කාලයක් යද්දී ඔයාගේ ඇඟට එනවා. ඉතින් සමහර දේවල් තියෙනවා විශේෂයෙන් කරන්න ඕන මොකක් හරි. කුස්සිය හොඳට ඩීප් ක්ලීන් කරන්න. අන්න ඒ වගේම ඒ හිතුනහම ඒක සතියට දවසක් හරි සති දෙකකට සැරයක් හරි ඒක ඔයා යොදා ගන්න. ඒක විශේෂ අවස්ථාවක්නේ. විශේෂ අවස්ථාව විශේෂ දේවල් නැරෙන්න අනිකුත් එදිනෙදා කෙරෙන්න ඕන සාමාන්‍ය දේවල් අර විදිහට කෙටි කෙටියට ලියලා දවස කොටස් 3කට බෙදලා ඒ වැඩ ටිකේ අදාළ ටයිම් පීරියඩ් එකේ කරගන්න. ඒක හුරු වෙන්න මුලින් මේක කරලා බලන්න. එතකොට ඉබේම ඔයාගේ දවස පිළිවෙල වෙනවා. මං හිතනවා මම ටිප්ස් කීපයක්ම කතා කළා කියලා මගේ ජීවිතයේ අත්දැකීම් මං කරන දේවල්. ඔයාලට තව මොනා හරි මේ සම්බන්ධයෙන් අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා කරන දේවල් එතකොට අපේ සහෝදරියන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඕගොල්ලන්ගේ පිළිවෙල ඕගොල්ලෝ හදාගෙන තියෙන විදිහ ඒ දේවල් කමෙන්ට් කරන්න මටත් ඒවා ප්‍රයෝජනවත් වෙයි. මාත් හැමදාම ඉගෙන ගන්න කෙනෙක්නේ. ඒක නිසා ඉතින් ඒ එක්කම තව මොනා හරි වගේ දේවල් ගැන දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මටත් ෆ්‍රී වුණ වෙලාවක මම මේ වගේ ඔයාලා එක්ක කතා කරන්න එන්නම්. අද වීඩියෝ එක ටිකක් දිග වුණා. මොකද මට මේක සරලව පැහැදිලි කරන්න ඕමනා නිසායි. එහෙනම් අපි හැමෝම එකතු වෙලා මේ ගමන හොඳට යන්. කවුරු ඩිසපොයින්ට් වෙන්න එපා. හැමෝටම ওই ප්‍රශ්නේ තියෙනවා කියන එක තමයි අන්තිමටම කියන්න තියෙන්නේ. අපි බුද්ධිමත්ව හරි විදිහට ඒක දිහා බැලුවොත් අපිට ඒ ප්‍රශ්න පටස් ගාලා විසඳ ගන්න පුළුවන්. ඉවසීම තමයි වැදගත් වෙන්නේ. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. අලුත් රෙසිපි එකක් අරගෙන ළඟදිම එන්න. සුබ දවසක්.